අද අපි කතා කරමු LDR sensor module එකක් කියන්නේ මොකද්ද කියලා. අපි මුලින්ම බලන්න ඕනේ LDR එකක් කියන්නේ මොකද්ද කියලා. LDR එකක් කියන්නේ light dependent resistor. එහෙම නැත්නම් සරලව සිංහලෙන් කිව්වොත් එහෙම ආලෝකය මත පදනම්ව ප්‍රතිරෝධය වෙනස් කරන විද්‍යුත් උපාංගයක්. ඔව් මං දන්නවා දැන් එහෙම කිව්වම ඔයගොල්ලන් ටිකක් අවුල් වගේ ඇති. හරි, අවුලක් කරගන්න එපා. සාමාන්‍යයෙන් දැන් රෑට පත්තු වෙන්නයි දවල්ට ඔෆ් වෙන්නයි බල්බ් හදලා තියෙනවා. ඔයාලා දැකලා තියෙනවනේ. අන්න ඒකට පාවිච්චි කරන්නේ මෙන්න මේ තාක්ෂණය තමයි. හරිද? සරලවම මෙහෙම හිතාගත්තාම ලේසියි. අපි බලමු LDR module එකක මූලිකවම අපිට බලා ගන්න තියෙන්නේ මොනවද කියලා. මුලින්ම තියෙන LDR sensor එක. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් LM393 කියන IC එක. මේ IC එකෙන් තමයි අපි Arduino project එකක් හදාගත්තාන් පස්සේ අපිට ඕන කරන ඩිජිටල් අවුට්පුට් එක ගන්න. තව අපිට LED indicators දෙකක් වගේම connection pins හතරක් බලා ගන්න පුළුවන්.